අයිබෝන් නැවත අපි කතා කරමු බිගින කෙනෙකුට වැදගත් දේවල්. right. සාමාන්‍යයෙන් ව්‍යායාම කරනකොට proper technique එකක් පාවිච්චි කරන්න ඕනේ. right. ගොඩාක් අය ඉක්මනට යන්න බලනවා. එහෙම හරියන්නේ නැහැ. ටෙක්නික් එකත් වැදගත්. weight එක වැඩි කරනවා සේම ටෙක්නික් එකත් හරි වැදගත්. ගොඩක් ජර්කි මූව්ස් වලට යන්න එපා. අනිත් එක බර වැඩි කරනකොට ගොඩාක් සැලකිලිමත් වෙන්න ටෙක්නික් එක කඩාගෙන weight එක වැඩි කරන්න එපා. right. ගොඩාක් ඒ දුර්වලකම තියෙනවා. ගොඩාක් අය තමාට බැරි weight එකක් දාගෙන ව්‍යායාම කරනවා. අපි අර සපෝට් අරගෙන ව්‍යායාම කරන එකත් අපි ක්ලිප් එකක් කරා මේ ඒකත් බලන්න poses steps කියලා අපේ ටෙක්නික් එකක් ගැන කතා කරා පොඩ්ඩක් ඒකත් බලන්න ඒක ගැන. right. අනිත් එක අපි සමහරු දතකට පුට්ටු කරගෙන ව්‍යායාම කරනවා එක එක පුරුදු තියෙනවා. මම දැකලා තියෙනවා දිව දාන එක්කෙනෙකුත් හිටියා මේ දිව දාලා ගැම්ම ගන්න එක්කෙනෙක් කළා. එහෙමත් එපා. right. ඒ proper ටෙක්නික් එක අනිත් එක අපි legs තියෙන විදිය සාමාන්‍යයෙන් ප්‍රධානම වර්ග මේ ක්‍රම දෙකකට බෙදෙනවා. එකක් ප්‍රධාන එක තමයි shoulder wide. right. උරිහිස් පළලට. right. එහෙම ගොඩක් ව්‍යායාම තියෙනවා. ගොඩක් ස්කොට් එක එහෙම එතකොට curl barbell curl එහෙම ගොඩක් හිටගෙන කරන ප්‍රධාන ගොඩාක්ම ඒවා කරන්නේ shoulder wide. තව තියෙනවා dead lift එක එතකොට rowing එක වගේ exercise hip wide. උරහිස් මේ උකුල්ලටේ පළලට hip wide. right. එක අකුල් දෙක තියාගන්න ඕන. අන්ත එක අපි අර dip එක කතා කරා bench press කියන මේ session එකේ බලන්න මේ suicide dip එක අල්ලන්න එපා. right. thumb එක wrap කරලා අල්ලන්න safety. right. ඒක පොඩ්ඩක් check කරලා බලන්න bench press කියන session එකේ ඒකේ තව වැඩිපුර විස්තරයක් ඇති. එතකොට අපි තව proper technique වලට මේ ගොඩක් අය ගොඩාක් තියෙන ප්‍රශ්නයක් තමයි ටෙලිෆෝන් එක. right. ඒක හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. පොඩ්ඩක් ඒක කල්පනාවෙන් ෆෝන් එක පුළුවන් නම් ඕෆ් කරලා පැත්තකින් තියන්න. ෆෝන්ස් පාවිච්චි කර එක්සර්සයිස් කරන්න එපා. මොකද මනස වෙන පැත්තකට යනවා. එතකොට ඔබට ඉන්ජරිස් වෙන්න තියෙන ප්‍රවණතාවය බෙහෙවින් වැඩි. right. ඒකින්ද ෆෝන් එක ඕෆ් කරගන්න පැය කිහිපයට. right. අනිවාර්යෙන් ෆෝන් එක පැත්තකින් තියන්න. නැත්නම් හරිම අමාරුයි. right. අදට අපි proper technique ගැන පොඩ්ඩක් නවතිනවා. ඊළඟ සෙෂන් එකකින් හමු වෙමු. ආයුබෝවන්.